आई बोवा श्रीलंके कतार अभी यूट्यूब वाट्सअप फेसबुक नरमना मगे आदरणीय आलोने मून पुतारा सरसरादी लसन लिपिया कमुण मर इतना मे लिपिया कियवन के मुकद मे इतना वेदगा लिपिया मे लिपिया मंग पुटागा ऊवेलस जनाइति सुड़की मे पेरमुन कीन पेरमुन तमें दारती अब मे मे लिपिये कथानायक तमय ऊर्वर्गे वनलो अभी वधि नायक वधि नायक तमय मेके मे मे कथाव संपूर्ण की वचन लिपिया एक मेतना मेक कियवाणी के अभी शीला कथर अभी मे यूट्यूब चाने नरम शील निनाटम इतना वेदगत लिपिया क्लिस मम्मी के मुद्दे आगा ऊर के वनला तो क्या मेन मे विधि मम्मी कले इपना निका निका वैदे मंग इतने मंग कीन देवल लोके मिनीस पीलीगा नहीं किया मे महापोल कोतन कार्य अपे धर्वांगे लपटी उरतल अत्वलिंग एकमेक पलाटिया किटवल अटया किटवल ये अदन घाट तमंगे आलिक वगे तमंगे सहोदरीकुट वगे आदर अपे धर्वंट किया देमु मगे वयस अवरदू एट पाय मे अवरदू एट पात पसुगे काले मम भोम देवल दख मट अवरदू हतक अटक काले दख देवल मट हो मतकाय मम कुड़ा काले जीवत्न लोके अदलोके अतर तीन लोक दिखक विनस यदा पायुप इराहंद निवे अद पायानी यदा दख हस निवे अद दखिन्नी यदा हिटम मिनीस निवे अद जीवत्न्नी मे सियाल गाता मटते मम जीवत् लोक दिख किया तपे आत्तिलो मुत्तिलो एक आत्त मुत्त जीवत्ने मेघियत एकमलोकमाय हौर्दू एटाक्तर कटि काले मेवागे वेनसाकन हेतु मिनसुंगे उलुगेडी नरक पीम अपे इसर कलेटत्ने गाक आत्तक थव गाक आत्तक इल्लला अपे परपुरे मेघे न्याय वेदला अवसर आरगेन घाक अत कपे घाट वेदला बीमे हावे वेदला अवसर अरगेन पुलवे अटैट वर्णे अवसर अरगेन एकाले अपि इरट किवे इर देयो कियला हदट किवे हद देयो कियला वेस्स पुलव सुलं अपि कलावे देवुरु हटेट गंगा कंदु अल दोलवल अरगत यकिन्नं अपि पिदुवा अपे अंगट अंगट नेपुन्नाट एवट लोकु बलयक् तियेनवा कियला एकाले अपि हितुवा एक अपिट दनुना एनिसा एवाट वंदिमी पुदमी गरु करन कोट एवाट एवा रकेन कोट ए बाले आपिट लेबुना पाव आपि दनुना इसर आपिट उमना क्याम भीम आरक्षा वितरक नवे सत्तुदट इबेम लेबुना एनिसा आपि निदासे जीवत्तुना ए अद आपि एसदा कोच्चर मांस वेनवाद ए काले आपि कैले हमत अनक्म हमत देयक्म आपिट होने अट्टेट पाविच कले ने लुकु गस तेजक दूनुगा दुन्नक सलकुना कोटल सीमाव कदागन एक अपी हेन कला दड़े अंकले मी कैडवी अलहरवी एक अपने हंदोटे मैत्ति हुना अपी हेन कला अपे हेन सीमाव ने मैदेंदला केलवर गलक पिसकरन दूर वितराय अपी हेन अगत वागते मा गस्तीन लघु कलावक नवे अपि खंदु मुदुन खंदु बैवुन उल्पत वतुर पारवालंग अडिपारवालंग बुरुल वैलितीन पोलो वगावड़ तोरा गत्ते ने अपि एक आयत हेन गुड़ा कदान ने अपे हेन दिखा कतर हुवक दूर कलावक तितुरु कला ईलंग अवरुद्धे हेन अपि ववानी ने अपि न्यायन अलुत्तेना कुहा गान्नो अवरुद्धु हतकड़ पस तमाई अपि आयमतर परन हेनते एन्नी अपि दड़ियांकल क्रमेकट कवदावत अब्बगात सत्ते गब्बर दिनेक पेटेक मरानी ने कवदावकत अलेयान दियबोन वालकान सेल्लांकन विलावकत ए सताव मरानी ने वेलकत हरियन सतेक मिसाक लुकु सतेक मरने का अपि करानी ने वेडुनु पिरिमी सतेक मरने का तमाई अपे होंदम दाड़ेयाम
අපි දන්නවා කැලේ තියෙන කිසිම දෙයක් අපිට අයිති නැති බව. ඒවා අයිති සතුන්ට, පරිසරයට. අපිට කැලෙන් ලැබෙන දෙයින් මුල් කොටස යකුන් උපදන්න ඕනේ. වැඩිපුර දේවල් ගන්නවට පරිසරය නෑ යකුත් අපිත් එක්ක අමනාප වෙනවා. ඊට පස්සේ අපිට කිසිම දෙයක් දෙන්නේ නෑ. ලෙඩ රෝග හදනවා. කැලේ සත්තු ලවා අපිට කරදර කරනවා. සමහර විට අපිව මරා දානවා. ඕ අපි දන්නේ අපේ පරම්පරාවෙන්. අපේ නෑත්තු විතරක් නෙවෙයි. මේ රටේ ලෝකයේ ඉස්සර හිටියේ මිනිස්සු මේ විත්‍ය දැනගෙන හිටියා. ඒ අයටත් අපිට වගේම සිරිත් විරිත් තිබුණා. ඒත් පස්සෙන් පව් ඒ අය සිරිත් විරිත් අමතක කෙරුවා. මිනිස්සු සත්තුන්ගෙන් කැලෙන් අවුෙන් වැස්සෙන් සුලගින් ලැබුණු දේවල් මගේ කියලා බදා ගන්න පටන් ගත්තා. මහා පොළොව වැටකොටු බඳලා සීමා හදාගත්තා. සිරිත් විරිත් අත්තරලා ඉවප්පවක් නැතිව හූ දෙක තුනේ දුරට ගස්කොළන් පිරුණු කැලාව කපලා දැම්මා. එක දවසකට හැට පේන නොපෙනෙන සත්තු අනන්ත අප්‍රමාණ ප්‍රමාණයක් මරලා දැම්මා. ওই විකාර කෙරුවට මිනිස්සු කියන්නේ දියුණුව කියලා. මට ඒ වචන හැයනකොටත් හරි අපුලක්. ඒ කියන්නේ පිළිකුලක් දැනෙනවා. තරහක් දැනෙනවා. අපේ ගතිගුණ සිරිත් විතරක් නෙවෙයි. අපිවත් නැති කළ හතුර තමයි දියුණුව. මේක කරේ තියාගන්න අය සමහර වෙලාවට ඒකේ ප්‍රතිඵල වලින් මිදෙන්න ක්‍රමයක් හොයාගත්තා. හාක හිටපු අපිව ගැලවීමක් නැහැ. දියුණුවේ ඉපාක ඔක්කොම මිදෙන්න උනේ අපිට. නිදාසෙ ඉපදිලා නිදාසෙ මැරිච්ච අපිට සිද්ධ වුණා අනිත් අයට අත්පාල ජීවත් වෙන්න. තවත් වෙලාවකට අපිට වුණා අනිත් අයගේ බැල මෙහෙවරකම් කරන්න. ඒක තමයි දියුණුවෙන් පිට අපිට ලැබුණ දේ. මේ විකාර වලින් මිනිසුන්ගේ ඔළුව නරක් වෙන්න කලින් කලට වැස්ස වැස්සා කාලට පෑවුවා. හරියට දිනේට වෙලාවට උලන් ඇමුවා. අපි හඳ තරු ගහකොළ දියා බල්ලා හිට වෙන දේ ගැන කිව්වා. ඒ අනුව අපේ එදිනෙදා ජීවිතේ හදාගත්තා. ඒත් අද වයින්න ඕන කාලෙට පායනවා. පායන්න ඕන කාලෙට වයින්නවා. වෙන දේ ගැන හිතා ගන්නවත් බෑ. ඉස්සර අපි හැමෝම සතාසීපාවට ආදරේ කළා. උන්ව හුරුතල් කළා. උන්ව ආරක්ෂා කළා. දැන් මිනිසුන්ට ඒ සේරම පේන්නේ හතුරු වගේ. සත්තු නොදක ඉන්න උන්ගෙන් ඈත් වෙන්න හදනවා. මිනිසු දැන් මුළු ඇඟම රෙදි වලින් වාගෙන සීත කාමරවල ඇඟිලා. සත්තු වෙනුවට සත්තුන්ගේ රූප බිත්තියේ අලෝගෙන. ගස් කපලා දාලා ගෙවල් ඇතුලේ බොරුමල් ප්ලාස්ටික් ගස් ගිනල් තියාගන්නවා. පොළවට පෝර තියා පෝර කියලා වසවිස ඉහලා එක වී අටයක් ගන්න හිරිකිතයක් නැතුව සත්තු කෝටි ප්‍රකෝටි ගානක් මරනවා. මං හිණිකිමක්වත් හිතුවේ නෑ මේම ලෝකයක්. ඉස්සර අපි කෑම බීම ආරක්ෂාව ඉල්ලුවේ කිරිකුරා නටලා අපේ නෑ යක්කුන්ගෙන්. අද අපි විනාශ කරව මිනිස් ඇත්තන්ගෙම අපේ කෑම වේල ඉල්ලන්න වෙලා. තමන්ගෙම දෙමව්පියන් මාළු වුණාම අනාථ නිවාසයට දාන ඔය මිනිස්සු අපිට කන්න දෙයි කියලා කොහොමද විශ්වාස කරන්නේ? මම මේ කැලේ ඉපදුන නිකම් නිකම් වැද්දේ. මං හිතන්නේ මං කියන දේවල් ලෝකෙ මිනිස්සු පිළිගන්නේ කියලා. ඒත් දන්න දේ දැනෙන දේ හිතන දේ කියන්න ඕනේ. දැන් වෙච්ච දේ වෙලා ඉවරයි. ගහකොළ ඉවරයි. සතාසීපාව ඉවරයි. ඊළඟට මිනිස්සු. දැන් එක එක උලන් එනවා. කඳු කඩා පහත් වෙනවා. මූද ගොඩ ගලනවා. ගංගාල දොළ උතුරනවා. දන්නේවත් නැති අලුත් ලෙඩ හැදෙනවා. මේක පුදුම වෙන දෙයක් නෙමෙයි. මිනිස්සු ලෝකෙට කරන විනාශයට හම්බ වෙන උත්තර තමයි. පුදුම වෙන දෙයක් නැහැ. දැන් අපි එක එක්කනාට දෙස් දෝල් කියලා වැඩක් නැහැ. දිවිනු වෙන ගින් මේ කරපු විනාශය නවත්තමු. අපි ආපහු අත්තලා මුත්තලාගේ ලෝකෙට යමු. නැත්තම් මේ ලෝකෙ මිනිස්සු කියලා සත්තු జాතියක් ඉපදෙලා අනිත් අයත් මරාගෙන ඒ සත්තු මැරුණ කියලා පිටලෝකවල අය කියයි. මේ වැඩිහිටි අයට මොනවා කිව්වත් වැඩක් නැහැ. අපි අපේ දරුවන්ට ඇත්ත කියමු. අපි වැඩිහිටියෝ වුණාට මේ ලෝකෙ ඉපදුන ලොකුම මෝඩයෝ අපි කියලා දරුවන්ට කියමු. අපි කරපු මෝඩකම් නොකර තමන් කවුද කියලා තෝරාගෙන තමන්ට සෑහෙන තරමට ජීවත් වෙන්න ඒ අයට උගන්වමු. තමන් ජීවත් වෙන ගමන් අනිත් අයට ජීවත් වෙන්න ලෝකයක් ඉතුරු කරන හැටි ඒ අයට තේරුම් කරමු. මේ මහ පොළොව ලෝවේ
पोलवे कोतनक हरी अपे अपे दारुवन गे लापटे हुरताल अत्तलिंग एकमेक पहलयक हिटवला अट्टयक हिटवला ए यदन गाट तमंगे यालिय कुट वगे तमंगे सहोदरे कुट वगे आदरे करन्न अपे दारुवन्ट किया देमु इरट हंदट तरुवलट गाट कोलट मलवलट गंगट अलट विलट वेबट वितलक नेमेई ඊතලට උණුසුමට සුළඟට පවා ගරු කරන්න අපේ දරුවන්ට කියා දෙමු. හේම කළොත් අපේ පුංචි පැටව අමාරුවෙන් හරි මේ ලෝකේ ආපව් අදා ගනී. ඒක දකින්න අපිට වාසනාව නැති වුණත් අපේ දරුවන්ට අපේ පුංචි කාලේ සතුට සැනසීම ලැබෙන එක ගැන හිතලා අපි සතුටු වෙමු. ඌරු වර්ගයේ වනිලැත්තු උපුටා ගැනීම ඌව වෙල්ලස්ස ජනායිතින් සුරකීමේ පෙරමුණ. තමයි මේ ලිපිය සඳහන් වෙන්නේ. ඉත අපූර්ව ලිපියක් මම මේ කියවනකොට ඔයාලට සමහරට පොඩි පැටලීම් සිද්ධ වෙන්නේ නැති. නමුත් මේක බලන්න පුළුවන් ඔයාලට Facebook ඒ කියන්නේ මූණ පුතේ මම දැක්ක අද ලිපියක් අපේ වැඩිනායකතුමාගේ පින්තූරයක් දාලා එතුමා මිනි ඔළුවක් අතේ දාගෙන නම් මම මේ පින්තූරේ दूरे ये लिपिय सदान मुने वटना लिपिया काले डोबीन इवागेम अपे दरु परंपरावट अपे तरुण परंपरावट यम किसी आदर्श मत लिपिया केला तेरी चनिसा हंगी चनिसा मटे तुरा मेक सीलागी कटार अपे यूट्यूब चैनल कारा प्रचारे करन हेमनंग සියලු දෙනාටම වැදගත් දෙයක් මේ ලිපියෙන් ලබා ගන්න පුළුවන් වේවි කියනවා. ගීලන්නම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්. මේ වගේ වැදගත් ලිපි බලා ගන්න තවමත් සීලාගේ කටාර අපි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell item එකට click කරන්න මම දාන හැම වීඩියෝයක්ම දාපු සෙනෙම ඔයාලට නරඹන්නට පුළුවන්. ගීලන්නම් සුබ දවසක්. सब्सक्राइब करने, लाइक करने, कमेंट करने, शेयर करने, अपी दाने हमें वीडियो को वाला डबलाने पुलवाम बेल लेकर क्लिक करने।